සුබ දවසක් හැමෝටම. ඉතින් අදත් මම ගෙනලා තියෙන ජොබ් වේකන්සි වගයක්. ඉතින් මේක ගත්තොත් පෞද්ගලික අංශයේ කර්මාන්ත ශාලා රැකියා අවස්ථා. ඉතින් ගබඩා සහකරුවන් සහ නිෂ්පාදන අංශයට ගන්නවා. ඕනම කෙනෙක්ට ඇප්ලයි කරන්න පුළුවන්. කෑම බීම නවාතැන් පහසුකම් දෙනවා. ඉතින් එක එක කර්මාන්ත ශාලාවල ගෙවීම් ක්‍රමය වෙනස්. ඉතින් සමහර ඒවා වගේ රුපියල් 65,000ක් 70,000ක් දක්වා යන්න පුළුවන්. සමහර කම්පැනිස් වල රුපියල් 55,000කට වගේ යන්න පුළුවන්. ඉතින් මේ කම්පැනිස් වල කෑම බීම සහ නවාතැන් පහසුකම් දෙනවා. ඉතින් යට තියෙන නම්බර් එකට අනිවාර්යෙන් මැසේජ් එකක් දාන්න. ඊට පස්සේ මම නම්බර් එක දෙන්නම්. ඔයාලා කතා කරලා බලලා කැමති කම්පැනි එකකට යන්න පුළුවන්. ඉතින් මේ වෙලාවේ ජොබ් එකක් වටින නිසා අනිවාර්යෙන්ම නම්බර් එකට මැසේජ් එකක් දාන්න. ඉතින් ඒ වගේම රජයේ රැකියා අවස්ථාත් තියෙනවා. එහෙම වුණොත් රජයේ රැකියා අවස්ථා ඔයාලට බලන්න පුළුවන් මගේ YouTube channel එකේ දාලා තියෙන වීඩියෝස්. ඒ ඔයාගේ සුදුසුකම් අනුව රජයේ රැකියා අවස්ථා බලන්නත් පුළුවන්. කිසිම ආයෝජනයක් නෑ, කිසිම මුදලක් අපි ගන්නෙත් නෑ. ඔයාලට කැමති ජොබ් එකක් බලලා යන්න පුළුවන්. ඉතින් ඒ ගමන්ම තවත් අවස්ථා තියෙනවා, තව විදේශ රැකියාත් තියෙනවා. ඒ ගැන හරියටම හොයලා බලලා ඔයාලට වීඩියෝස් එක දාන්නම්. එහෙම වුණොත් ඔයාලට ඒ හා සම්බන්ධ වෙන්නත් පුළුවන් විදේශ රැකියා සම්බන්ධවත්. එහෙම නැති වුණොත් මේ තියෙන පෞද්ගලික අංශයේ රැකියා සහ රජයේ රැකියා වලට ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් සුදුසුකම් මට්ටම අනුව තමා ඔයාලට ඒ පෞද්ගලික අංශය වුණත් යන්න පුළුවන් වෙන්නේ. එතකොට කර්මාන්ත ශාලා රැකියා වලට ඔයාලට ඇප්ලයි කරන්න පුළුවන්. එහෙනම් මං ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්. ඉතින්.